මොකද වෙන්නේ? ඔන්න ඉතින් අදත් SMK ඇවිල්ලා තියෙනවා සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙනවද දන්නේ නෑ. මං ගෙනාවේ ඉතින් මං හැම අවුරුද්දෙම කරන එකක් තමයි. ඔයගොල්ලෝ දැන් මේ 2025 අන්තිම යන්නේ. ඉතින් අන්තිම දවසේ ඔයගොල්ලෝ ඇකවුන්ට් එක බලන්න. ඊට පස්සේ 2026 අන්තිම මේ ඔයගොල්ලෝ ඇකවුන්ට් එකේ කොච්චරක් තියෙනවද? කොච්චරක් හරි ගිහිල්ලාද කොච්චර ප්ලේ කරලාද කියලා බලන්න පුළුවන්. ඉතින් මගේ ඇකවුන්ට් එකේ බැලුවොත් එහෙම දැන් මම නම් මේක හැම අවුරුද්දෙම කරනවානේ. බන්ඩල් 1යි ෆුල් කිට් 30යි ෂර්ට් 63යි ඔහොම තියෙනවා. ඊට පස්සේ ඉමෝට් පැත්තෙන් 18ක් තියෙනවා, ඇනිමේෂන් 3ක් තියෙනවා. ඊට පස්සේ මගේ ඇකවුන්ට් එකේ ලෙවල් 52 ඉතින් ඊළඟ අවුරුද්දේදී කොහොම වෙයිද දන්නේ නෑ. ඒ වගේම ප්‍රයිම් පහේ ඉතින් හයට යන්න තව ඩයමන්ඩ් 25,000ක් ඕනේ. ගන් පැත්තට ගියොත් නම් බලමු අපි. මට ඒකෝ තුනක් තියෙනවා, එකක්වත් මැක්ස් නෑ බොයිස්. ඉතින් ෆිස්ට් එකක් තියෙනවා, බලමු එකක් හරි මැක්ස් වෙයිද කියලා ඊළඟ අවුරුද්ද වෙද්දි. ඉතින් දෙකේ සොටියට, ඒ කියන්නේ සොටියට ස්කින් එකකුත් නෑ, බලමු සොටියට ස්කින් එකකුත් එයිද කියලා ඊළඟ අවුරුද්දේ. මේ අවුරුද්දේ, ඔව් ඊළඟ අවුරුද්දේ අන්තිම වෙද්දි. ඔය ටික තමයි අපිට ඉතින් විශේෂයෙන්ම කියලා බලන්න තියෙන්නේ. තව තියෙනවා ඇචීව්මන්ට් පැත්තට ගියොත් මම තාම මේ ඉමෝට් එක ගන්න නෑ. ඉතින් මේ ඉමෝට් එක ගන්න නම් මට තව ඇචීව්මන්ට් පොයින්ට් 2000 මදි. ඉතින් තාම 6170 තියෙන්නේ. දැන් බලමු 8000ක් ගිහලා 18,000ක් ගන්න පුළුවන් වේද කියලා. ඉතින් මං නම් හිතන්නේ එච්චර ගන්න පුළුවන් වෙයි කියලා. බලමු කොච්චරක් වැඩි වෙලා තියෙයිද කියලා. ඉතින් ඔය ටික තමයි අදට බලන්න තියෙන්නේ මට. ඉතින් මගේ වීඩියෝ එක එකතු වෙලා හිටපු ඔයගොල්ලන්ට ස්තුතියි. ඉතින් මේකේ ගිව් අවේ එකක් තියෙනවා බොයිස්. YouTube එක පැත්තෙන් බලන සෙට් එක අට ගිව් අවේ එක තමයි views 1000ක් ගිහිල්ලා ලයික් 1000ක් ආවොත් ඔයගොල්ලන්ට වැඩිම ලයික් ගන්න 4 දෙනාට දෙනවා වීක්ලි 4. ඒ වගේම TikTok එක පැත්තෙන් බලන අය නම් ඉතින් views 1500ක් ගිහිල්ලා ලයික් 1000ක් ආවහම වැඩිම ලයික් ගන්න 5 දෙනාට හරි, 5 දෙනාට මේ 6 දෙනාටම වීක්ලි එකක් දාලා දෙනවා. වීක්ලි එක ගානේ දාලා දෙනවා. ඉතින් මේ ගිව් අවේ එකට සෙට් වෙන ඔයගොල්ලෝ තව තව ගිව් අවේ ඉස්සරහට එනවා. ඉතින් මේ වීඩියෝ බලපු ඔයගොල්ලන්ට ස්තුතියි. ඉතින් YouTube එකේ පැත්තෙන් බලන සෙට් එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා, TikTok එකේ පැත්තෙන් බලන කට්ටිය චැනල් එක ෆලෝ කරලා යන්න කියලා ඉතින් ඉල්ලනවා. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔයා හැමෝටම Free Fire account උතුරලා යන්න හරියන්නේ කියලා සුබ පතනවා.